ඔය කට්ටියට ගන්න පුළුවන් බලන්න මේ රටහඹ හොඳ වෙල්ල කොළඹ රටහඹ හොඳ පැල තියෙනවා ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම ටොම් ජේසි හොඳ පැල ටිකක් තියෙනවා, පැල 5000ක් විතර ඔය කට්ටියට ගන්න පුළුවන්. ඒ වගේම අනෝදා කජු හොඳ සාර්ථක පැල, කජු පැල. ඒ වගේම ඇපල් පේර හොඳ සාර්ථක පැල තියෙනවා, ඇපල් පේර පැල. මේ තියෙන්නේ සන්ෆ්ලවර්, හොඳ සන්ෆ්ලවර් පැල වර්ග. කටු අනෝදා බඩ් පැල තියෙනවා. ඉතින් ඔය කට්ටියට මේ සාර්ථක රතු පාට දෙලුම් පැල තියෙනවා අපි ළඟ ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ වගේ පැල 3000ක් වගේ තියෙනවා. අපෙන් ගෙන්න ගැනීමේ හැකියාවක් තියෙනවා. හොඳ නිරෝගී සාර්ථක පැල තියෙන්නේ. දෙලුම් පැල. මී ඇඹ මේ තියෙන්නේ හොඳ සාර්ථක මී ඇඹ පැල. ඔය කට්ටියට අපෙන් ගෙන්න ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් හරිත ඊසි ග්‍රෝ වැඩසටහන යටතේ අපි මේ වගේ දේවල් ඔය කට්ටිය උනන්දු කරන්නේ ලංකාවේ කෘෂිකර්මාන්තය මීට වඩා හොඳ තැනකට අරගෙන යන්න. ඉතින් අපිව සම්බන්ධ කරගෙන හොඳ සාර්ථක පැල ගෙන්න ගැනීමේ හැකියාවක් තියෙනවා. ඔය කට්ටියට කූරියර් සර්විස් එක හරහත් ගෙන්න ගන්න පුළුවන්.